හරි එහෙනම් අපි HTML වැඩ කරන්න පටන් ගමු. ඉතින් ඒකට මම මගේ ඩෙස්ක්ටොප් එකේ හදාගත්ත මෙන්න ෆෝල්ඩර් එකක් HTML කියලා. ඉතින් මේක ඕපන් කරා. මේකේ empty ෆෝල්ඩර් එකක් තියෙන්නේ, මොකුත් නැහැ දැනට. හරි HTML කියන ෆෝල්ඩර් එක. ඉතින් මම මෙතන බැලුවොත් මෙන්න ලොකේෂන් එක පෙන්නනවා. මොකද්ද? C users दिलशान डेस्कटॉपे तम एच टी एम एल तीयेंट मे फोलडे तम मम मे एच टी एम एल सेव कर अरगा हरी एक मैं क्लोज करना मम गवा नोट पैड नोट पैड गवा अभी एच टी एम एल का मुड़ी मेतन टाइप करम मम क्यू अगेम एच टी एम एल मूलिक एच टी एम एल टैग एक क्लोजिंग टैग का मैं इसलिए दागा ये क्लोजिंग टैग का मे विद्य गाड़न पुलवा हर इतकोट मेन ओपन टैग का क्लोजिंग का तीयनवा मेके दानव हेड की साक हेड एवं हेड के क्लोजिंग इट पास अभी हेड वोलट यटिंग अभी दी मुखद बॉडी की बॉडी इवागेम बॉडी के क्लोजिंग गन्न बुलवा दें मेके मुखदी वी मेक हदागत मौलिक स्ट्रक्चर एक हरि इतकोट मेक इसलम अभी सेव कर गा सेव कर गोट मेतन सेव देना वा सेव दुन पास को मेक सेव कर रोनी डेस्कटॉप के अरे हदागत फोल्ड एच टी एम एल के मैं फोल्ड हदागतनी एच टी एम एल फोल्ड तीयनवा या इवगेम मेन मेतन मेक टीएक्सटी टाइप मेतन सेव निम ब ऑल फाइल्स टाइप एक देना एक कम मेतन अभी फाइल नेम एक ना देना मेतन देना अरे एक ASD.HTML के दूनी मम्मी का सेव करना अरे जब मेतन फाइल के नाम ASD.HTML उना अभी एक है दुआ දැන් මේක නෝට් පෑඩ් එක කොහමදදී මම මෙන්න මේ HTML ෆෝල්ඩර් එක ඕපන් කරලා බලන්න. හරිනේ මේ තියෙන්නේ ASD.HTML කියලා එකක් එතන පෙන්නනවා. ඒක බලන්න අර Google Chrome mark එකෙන් පෙන්නන්නේ. මොකද මගේ ඩිෆෝල්ට් බ්‍රවුසර් එක Google Chrome. ඉතින් ඩිෆෝල්ට් බ්‍රවුසර් එකෙන් මේක මට මෙහෙම පුළුවන් ओपन करान डबल क्लिक कराम ब्राउज़र के ओपन वेनवा इतकोट मुकुद मे के है भाई मुकद बॉडी एक हिस्ने मनवात्म इतकोट बला मेके दीन देवा मेन मेतन पेन फाइल के नाम ASD.HTML एक अभी माउस गेनिचाम लोकल्लो शेयर्ड फाइल गेला पेन्ना ඊට අමතරව මෙතන අර ඇඩ්‍රස් එක වෙනුවට එක ෆයිල් කියලා තියෙන ෆයිල් එකක් ඒ කියන්නේ ප්‍රොටෝකෝල එක කරහා HTTP එහෙම නෙමෙයි එන්නේ ෆයිල් එකේ මේ පෙන්නනෝනි පාත් එක C users dilshan desktop html ඇතුලේ තියෙන ASD.html හරි ඔය විදිහට තමයි පෙන්නන්නේ එතකොට හරි ඒක ක්ලෝස් කරා දැන් මම මේකේ බොඩි එකේ මොන හරි ලියනවා හරි මෙන්න බොඩි එක ඇතුලේ මම මෙහෙම එකක් ලියන්නම්කෝ ඔන්න බොඩි එක ඇතුලේ තියෙන ඒ කියන්නේ ඇතුලේ කියන්නේ මොකද්ද බොඩි ඕපන් එකයි මෙතන ඕපන් එක තියෙනවා ඒකම මෙතන ක්ලෝස් එක තියෙනවා ඒ දෙක මැද්දේ මම ලියනවා
मगे नाम लिवा लियला मम्मे का सेव करना अरे सेव कर ला आए गि मे का ओपन करना अंड दें अरे बोडिये के लिए पे मेतन पेनवा इधोट उद्यम ओक वेन्नी हरी एक हरी इतोट मे का क्लोज कर दें मम मेक क्लोज करना नोट पैड नोट पैड क्लोज कराट पास देक मेहम ओपन करो ओपन नहीं ब्रउज हेकिंग एक दरी इतोट अभी ओके एडिट कराना ओपन कराना कहमद इतोट एडिट कराना ओपन कराना मेक राइट क्लिक करला फाइल लेख अभी मेकन ओपन विथ मेतनी नोट पैड देना इतोट मे वे ब्रउज वाली उन्हें तो ओपन कर बला बुलवा अभी नोट पैड की आने का दंग आप मेतन एडिट कराना बुलवा अरे इट पास मेहमिक दान हेलो फ्रेंड्स ये लेकर कुछ लीव वन दम मुकद आप ये का बलम दें मैं का अमुतुएं ओपन करा नोन एक ओपन वेला तीन नी मेतन टाइप एक एन ना आप मेतन रिफ्रेश करा नोन अन्न हेलो फ्रेंड्स की ना क्या ऐड ना है भाई ऐड एन नी को हम आते कोड के माम पहली देखा कटा लीव वट है मैं गई तीन नी एक पहला टा ඉතින් html ලිව්වහම ඒක එහෙම තමයි වෙන්නේ. ඒක මම තා ටිකක් පැහැදිලි කරන්නම්. ඉතින් කොහොම හරි ඔන්න බොඩි එකේ ලියන එකක් වෙන්නේ මොකද්ද? ওই විදියට. හරි. එතකොට බොඩි එකේ ඔහොම දේවල් ලියනවා. දැන් මම මේක බ්‍රවුසර් එකේ ඕපන් කරලා තියෙනවා. අපිට හෙඩ් එකේ මොනවද කරන්න පුළුවන් හෙඩ් එක page එකට අයිති කොට ඒ කියන්නේ page එකේ display කරන්න ටික නෙමෙයි නමුත් හෙඩ් එක ඇතුලේ අපිට සමහර දේවල් ලියන්න පුළුවන් හෙඩ් එකේ දාන්න පුළුවන් එකක් තියෙනවා ඕන මම හෙඩ් එක ඇතුලේ ලියනවා title කියලා title ඊට පස්සේ මම ඒක close කරනවා title කියලා එතකොට ये टाइटल का मांग इतने दान हुआ और ये दिया था दिल के लिए दान हुआ पेज जैसे होगा पेन ना नहीं है नहीं अच्छी आप ये दान ना हुआ अबे मेरे को मित्र ने बाला गन पुलुवांग मुकाद बाला ने मित्र ने तीन HTML के लिए फाइल लेके नाम नहीं मांग रिफ्रेश कर हम बाला ने पेज जैसे वैन साकुन ना मुकाद बॉडी के वैन साकरी ना है ना उसमें ना मित्र ना एक टाइटल काव मेतेंट अरे फाइल के नम वे बट मम दीप टाइटल है ना क्या हेड के पेज कट अदाल विनस्कम वे ना नम एक अदाल याम याम सेटिंग्स मेतन अट अम तोरदूर दाने पुलवांका मत थिंग उन्नोकम सरल HTML का लियन विधिय थिंग मे मम लिवे नोट पैड इत नोट पैड लियन गोड टीका कम मेली गति आगे हेमंत ये ना मे के हटचर गति आगने है नी थिंक मम मेक क्लोज कर ला एक म ए फाइल लेकर ओपन कर गाना नोट पैड प्लस प्लस वाली नोट पैड प्लस प्लस क्यू हम एडिट विथ नोट पैड प्लस प्लस नोट पैड प्लस प्लस की आने मुकाद नोट पैड प्लस प्लस वाला फिट पेन ना वा मेव कलर कल्ला मे वाला टैग्स वे नम कलर्स वाली तीयन अभी लिया पु टैग्स वे नम कलर्स वाली ये वागे वेना स्काम तीयन वा थिंक अन्न एक हिंदा अभी तो बुलवा मेक टीका लसन तो वेडे करान अरे सामान्य अभी लिया नोट मैंने मेहमद एक कर नवा मेवा पोडा टैब कर टैब कराने आई ये तो बट अभी कैली में HTML पटांगानी को दीवर वैनी को बला गाना बुलवा मैंने हेड है ना हेड ऐक्चुअली थी एंटी का टैप करना इस पास मैंने बॉडी है ना बॉडी ऐक्चुअली लिया नहीं आप
ටැග් කරනවා. එතකොට ටැබ් එකක් තිබ්බහම ස්පේස් එකෙන් අපිට ඉන්ඩෙන්ට් එක තියෙන හින්දා අපිට බලා ගන්න පුළුවන් කැලිම මේ ලයින් එකෙන් කොතනද අවසානය ආරම්භය කියන එක. ඉතින් අන්න ඒ වගේ දේවලුත් අපි පාවිච්චි කරනවා. ඒක ඉතින් අනිවාර්ය නැහැ. නමුත් කෝඩ් එක කෙනෙක් ඕපන් කරලා බැලුවහම ඒක පැහැදිලි වෙන්න ලස්සනට තියෙන නම් ඒ දේවලුත් අපි කරනවා. හරි. දැන් ඔන්න ඔය ටික අපි කරගත්තා. හරි. දැන් මම මේකට ඉන්ටර්නෙට් එකෙන් කොපි කරගත්ත ටික පේස් කරනවා. මේ විදියට මෙතන තියෙනවා බලන්න මොන විකිපීඩියාවකින් මම කොපි කරගත්තු ටිකක් HNDA කෝස් එක ගැන තියෙනවා. මම මේකේ ආපහු මේ මෙහෙට අර මේ පොඩ්ඩක් මෙහෙට ඉන්ඩෙන්ට් කරපු එක ආයි මුලට ගත්තා. මොකද කොපි පේස්ට් කරගිය එක මම අතින් හදාන්න ඕන හින්දා හැම එකම. ඉතින් කොහොම හරි මෙතන තියෙනවා මේ මම අර උඩින් ලිව්ව පේලි දෙක තියෙනවා. ඊට අමතරව මම කොපි පේස්ට් කරගත්තේ ඉන්ටර්නෙට් එකෙන් ගත්ත විස්තර ටිකක්. ඒ කියන්නේ මෙන්න HNDA කෝස් එක ගැන විස්තර ටිකක් මෙතන තියෙනවා. මෙතන තියෙනවා මෙතන IT HND IT ගැන. එතකොට මෙතන ඉංග්‍රීසි එක ගැන තියෙනවා. එතකොට මෙන්න මේ ටික ගන්න පුළුවන්. මේ පෙලි මම කරලා දාන්නම්කෝ. එතකොට බලන්න මෙතන ඡේද 3ක් HNDA HND IT සහ ඉංග්‍රීසි කෝස් 3 ගැන ඡේද 3ක් මම ඇඩ් කරා අරකට. දැන් මම මේක සේව් කරා. සේව් කරලා බ්‍රවුසර් එකට ගිහිල්ලා රිෆ්‍රෙෂ් කරලා බලමු. හැබැයි ඡේද 3ක් දැම්මට ඒකේ පෙන්වන්නේ එක ගොඩිය ඔක්කොම. අර මුලින් මම ලිව්ව පේලි දෙකත් මෙතන තියෙනවා. අනිත් ඔක්කොම මෙතන. නේ? දැන් මේ තියෙන්නේ අය නැෂනල් එකවුන්ටන්සි ඔහොම ගිහිල්ලා මේ දක්වා ටික පළවෙනි ඡේදය ඔන්න ඔය තියෙන්නේ. මගේ පේලි දෙකෙන් පස්සේ මේ UK කියන තැනට එනකම් පළවෙනි ඡේදය ඔතන තියෙනවා. ඊට පස්සේ බලන්න දෙවෙනි තුන්වෙනි ඡේද. මොකද වෙන්නේ? මෙතනින් පටන් ගත්තාම මේ තියෙන දෙවනි ඡේදය. ඊට පස්සේ මෙන්න තුන්වෙනි ඡේදය. ඉතින් HTML වල ඔන්නෝක තමයි වෙන්නේ. අපි පේජ් එකේ අපි ෆයිල් එකේ HTML ෆයිල් එකේ කොහොම ඡේද පේලි බෙදලා වෙන් කළා ලිව්වත් බ්‍රවුසර් එකේ හොව පෙන්නන්නේ එක ගොඩි. එතකොට ඒ වගේම තමයි මම බ්‍රවුසර් එක පුංචි කරලා ගන්නම්කෝ ටිකක් බලන්න මොකද වෙන්නේ කියලා. මෙහෙට කරන්න කරන්න ඒකට හරියන්න හැදෙනවක අර. එතකොට එහෙමයික තියෙන්නේ. එකටම ඒ ටික තියෙනවා. මේ බ්‍රවුසර් එකේ දිගට හරියන්න තමයි ඒක පේලියක් හදාගන්නේ. අනිත් ඒවා ඒකට හරියන්න වෙනස් වෙනවා මේ. දැන් අපිට එහෙම බලන්න පුළුවන් අර. ඉතින් HTML අන්නේ විදියයි වැඩ කරන්නේ. ඒ කියන්නේ මොකද්ද? බ්‍රවුසර් එකේ අපි ෆයිල් එකේ ලියන ඔක්කොම ටෙක්ස්ට් බ්‍රවුසර් එකේ එක දිගට ලියන් යනවා මිසක් අපි හිස් තැන් තිබ්බ කොහොමද අරව මේ බලන්නේ නැහැ. දැන් ඕන මම මෙතන මෙහෙම දෙයක් කරන්නම්කෝ. මේ ඉංග්‍රීසි කියන තැන මේ වරහන් වලින් පස්සේ මම මෙන්න ස්පේස් ගොඩක් තිබ්වා. දිග ස්පේස් එකක් තිබ්වා. සේව් කරා. හරි මෙතන ගිහිල්ලා රීෆ්‍රෙෂ් කරා කියලා වෙනසක් වෙන්නේ නැහැ. මොකද ඒකෙ මම අතින් තියෙන ස්පේස් HTML වලදී ගණන් ගන්නේ නැහැ. අපි ස්පේස් 10ක් තිව්වත් 100ක් තිව්වත් ගන්න එක ස්පේස් එකක් විදියට. ඉතින් ඒක හින්දා මොකද වෙන්නේ? මෙතන තියෙන එහෙම කොච්චර දිව කියලා වැඩක් වෙන්නේ නැහැ. ඉතින් මෙන්න මේ වගේ එක ස්පේස් එකක් තිව්වත් 100ක් තිව්වත් එකයි තමයි වෙන්නන්නේ. ඉතින් ඔන්න ඕක මූලික දේවල්. හරි. එහෙනම්
ඔන්න ඔය ටිකක් තියාගෙන අපි බලමු ඊළඟට තව මොනවද අපිට කරන්න පුළුවන් කියන එක. එහෙනම් අපි කොහොමද මෙන්න මේවා වෙන් කරගන්නේ? ඔක්කොම එකට නම් එන්නේ. ඉතින් පේලි වෙන් කරගන්න අපිට තියෙනවා බ්‍රේක් ටැග් එක, එහෙම නැත්නම් BR. BR කියන්නේ මොකද්ද? මෙහෙන් බලන්න මෙන්න මේක පේලියක් වෙන් වෙන්න ඕන. මම මෙතෙන්ට ලියනවා මොකද්ද? BR ටැග් එක. ඔන්න දැම්මා. මම සේව් කළා. මොකද කරන්නේ? මේක බලනවා. අන්න එතනින් පේලිය වෙන් වුණා. එතකොට හරි මේක බලමු. මම මෙතෙන්ටත් BR එකක් දානවා. එතකොට මොකද වෙන්න ඕනි? අන්න එතනින් පේලිය වෙන් වුණා. හරි මේ ඡේදය තව පහළට ගන්න ඕන. හිස් පේලියකුත් දාලා තව ගන්න ඕන. එහෙනම් මම මොකද කරන්නේ? මෙතෙන්ටම තව ලියනවා BR එකක්. يعني BR දෙකක් තියෙනවා, hello friend සහ මෙන්න මේක අතරේ. එතකොට මොකද වෙන්නේ? අන්න තව ඉඩක් ආවා. දැන් මෙතන මොකද වෙන්නේ? මෙතන මේක ලියද්දි එක දිගට තියුණට කමක් නැහැ. දැන් මෙහෙම තියුණත් මොකද වෙන්නේ? අර දිල්ෂාන් මදුරංග මගේ නම අකුරකුත් අඩු වෙලා තියෙන්නේ. හරි එතන මොකද වෙන්නේ? BR මේ එක පේලියේ BR එක තියෙද්දි වුණත් ඕක ගැටලුවක් වෙන්නේ නැහැ. ඇයි? BR එක තියෙනවනේ. ඒක හින්දා අනිවාර්යෙන් පේලියක් වෙන් වෙනවා. එතකොට මෙතන ප්‍රශ්නයක් නැහැ. එහෙම නැත්තම් තව මොනවාද? ඔතන තියෙන පුළුවන් තව මේ විදියට. ඔහොම තියුණත් ගැටලුවක් නැහැ. ඇයි? ඉතින් ඒක කිව්වත් ඔය වචන දෙක මැද BR එක තියෙන එක තමයි ඔතන වෙන්නේ. මොකද බ්‍රවුසර් එක ලියන් යන්නේ එක දිගට. මෙතනින් පටන් ගත්තාම එයා ස්පේස් අරව මේව සලකන්නේ නැහැ. එක දිගට මේ සේරම ලියන් යනවා පහළට. දැක්කනේ කලින් එහෙම ලිව්වා. ඉතින් ඒ ලියන් යද්දි අහුවෙන ටැග්ස් තිබුණොත් ඒව ප්‍රොසෙස් කරනවා. ඉතින් ඒක තමයි වෙන්නේ. ඉතින් දැන් මෙතනින් මම BR අයින් කරොත් මොකද වෙන්නේ? BR අයින් කරොත් මේ ආපහු ඒ දෙක එක පේලියක් වෙනවා. හරි එතකොට ඉතින් ඔහොම තියදී මෙතන මුලට BR දැම්මත් කමක් නැහැ. කොහොම හරි අර වචන ඉවර වෙලා ඊළඟ එක පටන් ගන්න කලින් BR එකක් තිබීම තමයි අවශ්‍ය වෙන්නේ. එතකොට එහෙමනම් මේක දැම්මොත් මොකද වෙන්නේ? ආපහු පේලිය වෙන් වෙනවා. දැන් ඔහොම තියෙද්දි මම මෙතෙන්ටත් BR එකක් දැම්මොත් මොකද වෙන්නේ? දැන් මෙතනින් මදුරංග කියන කීවර වෙලා හෙලෝ කියන එක පටන් ගන්න කලින් ඇතරම් BR දෙකක් අහු වෙනවා. BR දෙකක් අහු වෙනවා කියන්නේ පේලි දෙකක් පහළට යනවා කියන එක. දැන් මෙතනින් ඉවර වෙලා එක පේලියන්නේ පහළට ගිහින් තියෙන්නේ. අන්න තව පේලියක් ගියා, තව එකක් ගියා, පේලි දෙකක් පහළ. ඉතින් ඔන්න ඔය විදියට අපිට ගන්න පුළුවන්. දැන් මම ඡේද ටිකත් ඔය BR වලින් වෙන් කරගන්නම්කෝ. කොහොමද? එන පළවෙනි ඡේදය ඉවර වෙන තැනට මම දානවා BR එකක්. දෙවනි ඡේදය ඉවර වෙන තැනට දානවා BR එකක්. සේව් කරා. අන්න ඡේද වෙන් වුණා. ඔය ඡේද වෙන් වුණාට එක පේලියකින් තමයි තව ඉඩ. හරිනම් අපි BR දෙක දෙක ගානි දාන්න ඕන පොඩි දුරස් කළ තියන්න නම්. හැබැයි අනිත් ලක්ෂණ ඒ විදිහම තමයි. ඒ කියන්නේ මේවා මෙහෙට ගෙනියදී ඒකට හැදෙනවා. හැබැයි දැන් අර වෙන් වෙලා පේනවා අපිට ඒක ටිකක්. හරියටම වෙන් වෙලා පේන්නේ නැහැ. BR දෙකක් දැම්ම නම් කොහොමද දුරක් එනවෝ අතරේ. හරි. ඉතින් එහෙම BR දාන්න පුළුවන්. නමුත් BR කියන එක හැමතැනටම හරියන්නේ නැහැ. මේ ඡේද ලියනකොට විශේෂයෙන් අපිට දාන්න පුළුවන් ටැග් එකක් තියෙනවා. පැරග්‍රාෆ්. ඒ කියන්නේ P කියලා ටැග් එක. ඡේදයක් කියන්නේ පැරග්‍රාෆ් එකක්නේ. ඉතින් මම මේ ඡේදෙ පටන් ගන්න කලින් දානවා මොකද්ද?
පීටක්ගත්දානවා චේද ඉවර වෙලා ඒක වහනවා මෙන්න පැරග්‍රාෆ් එකක් දැම්මා මෙන්න p එකක් මෙතන තියෙනවා ඒ දෙක අතරේ තමයි පළවෙනි ඡේදය තියෙන්නේ හරි එතකොට දැන් මොකද වෙන්නේ අන්න ඒක වෙන් වෙලා අපේන ඡේදයක් විදියට ඉතින් දෙපැත්තෙන් උඩිනු යටිනු ඉඩක් එකතු වෙනවා ඒකට ඊළඟට අපි අනිත් ඒවටත් දාමු දෙවැනි එකත් මම p එකකින් පටන් ගන්නවා ඊළඟට BR එක ඕනේ නැහැ නේද BR එක අයින් කරලා P එකක් දාගන්න දෙන්නට ඒ කියන්නේ P එක ක්ලෝස් කරනවා උඩ P එක ක්ලෝස් කරනවා එන්න ඒ දෙවෙනි එක ඊළඟ තුන්වෙනි ඡේදය ආවහම අලුත් P එකකින් පටන් ගන්නවා අලුත් පැරග්‍රාෆ් එකක් ඊට පස්සේ ඒ පැරග්‍රාෆ් එක ක්ලෝස් කරනවා මෙතන අන්න ඡේද බෙදාගත්තා දැන් ගිහින් බලුවා මොකද වෙන්නේ අන්න ඡේද හරියට වෙන් වෙලා පේනවා දැන් මේව මෙහෙට ගෙනාවට ඒ විදිහට හැදුනට ඡේද වෙන් වෙලාම තියෙනවා ඉතින් ඔන්න ඔය විදිහට තමයි සාමාන්‍යයෙන් මේකේ අපි දැන් ඉගෙන ගත්තේ එහෙනම් සාමාන්‍ය ටෙක්ස්ට් එක ලියනවට අමතරව BR ටැග් එක සහ පැරග්‍රාෆ් ටැග් එක ඒ කියන්නේ P ටැග් එක දාලා කොහොමද මේක කරගන්නේ කියන එක. හරි. එතකොට ඔන්න මූලිකම දේවල් ටිකක් අපි ඉගෙනගෙන තියෙන්නේ. එහෙමනම් දැනට අපි මූලික ඔය ටික දන්නවනේ. කොහොමද හැදෙන්නේ කියන එක. ඉතින් මම මෙතනින් මේ වීඩියෝ එක නවත්තනවා. අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. එතනින් එහාට දේවල් මේ මූලික ටික මතක තියාගෙන එතනින් එහා ටික ඊළඟ වීඩියෝ එකේදී බලමු.